ආයිබෝන් යාළුවනේ අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අරගෙන ආවේ මෙන්න මේ වගේ රයිස් කුකර් එකක් පවර් ඕන් වෙන්නේ නැත්නම් කොහොමද අපි ඒක හදාගන්නේ කියලා. හරි මුලින්ම ඔයගොල්ලෝ මේක රයිස් කුකර් එක අනිත් පැත්ත ගහගන්න. ඊළඟට ඔයගොල්ලන්ට පේනවා මෙතන තනි ඇණයක් තියෙනවා. ඔයගොල්ලෝ මුලින් මේක බුරුල් කරන්න යන්න එපා. මොකද ඒක අයින් කරොත් ඒකේ තියෙන නට් එක ඇතුළට ගලවලා වැටෙනවා. ඒක තියෙන එර්ත් එක හයි කරන්න. ඒ නිසා ඔයගොල්ලෝ මුලින්ම මේ යන තුන හයි කරගන්න, ගලව ගන්න. ඊළඟට එර්ත් නට් එක මේ බුරුල් කරගන්න. මගේ අතින් දැන් ඇනේ ඇතුළට වැටුණා. හරි. නට් එක මම නැවතත් ගත්තා. හරි. ඊළඟට ඔයගොල්ලන්ට ඕන වෙනවා මල්ටිමීටරයක්. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකේ මෙන්න මේ අලුත් මල්ටිමීටරයක් ගත්තා. ඔයගොල්ලෝ මේ වගේ එකක් ගත්තා නම් ගොඩක් පහසුයි. හරි. මම ඒක ඕන් කරගන්නම්. ඔයගොල්ලන්ට පේන්න ඕන නිසා බෑක් ලයිට් එකත් ඕන් කරගත්තා. හරි. මම ඒකේ බීප් මෝඩ් එකට දාගන්නම්. හරි. දැන් මම අපි චෙක් කරමු මේකේ නියුට්‍රල් ලයිව් පැත්ත ප්ලග් එකේ ලයිව් එක මෙතනට එනවද කියලා බලමු. ඔයගොල්ලන්ට පේනවා ඒ ලයින් එක රයිස් කුකර් එක ඇතුළට එනවා. ඊළඟට අපි බලමු නියුට්‍රල් ලයින් එක. ඔයගොල්ලන්ට පේන එකත් ප්‍රශ්නයක් නැහැ. හරි. ඔයගොල්ලන්ට කැමති නම් එර්ත් එකක් බලමු. එර්ත් එකේ තවුලක් නැහැ. හරි. ඒ කියන්නේ මේකේ ඇතුළට එනකම් පවර් සයිඩ් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඊළඟට මම බලන්නම් මේකේ ඔයගොල්ලන්ට පේනවා මේකේ රතු පාටින් තියෙනවා ලයිව් ලයින් එක. හරි. බීප් එකෙන් බලමු. මෙතන ඔයගොල්ලන්ට පේන පොඩි ෆියුස් එකක් තියෙනවා, තර්මල් ෆියුස් එකක්. ඒ ලයින් එක මේ පැත්තට ඇවිත් තියෙනවා. ඊළඟට අපි බලමු මේක මේ පැත්තට ගමන් කරන්නේ. හරි. ඒ කියන්නේ මෙතන තර්මල් ෆියුස් එකේ අවුලක් තියෙනවා. ඔයගොල්ලන්ට තව චෙක් කරන්න පුළුවන් මේක පවර් මම ඒ විදිහටත් බැලුවා. රයිස් කුකර් එකට පවර් සප්ලයි එක දීලා ඔයගොල්ලෝ ටෙස්ට් එකෙන් බලන්න. මේ ටෙස්ට් එකෙන් උනත් බලන්න පුළුවන්. ලයිව් මෝඩ් එකට දාගන්න මේ ටෙස්ට් එකේ නම්. ඔයගොල්ලන්ට මේ මල්ටිමීටර් ගැන මම කලින් වීඩියෝ එකේ සම්පූර්ණ වීඩියෝ එකක් ගෙනත් තියෙනවා. මේ විදිහට දාලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතනට ලයිව් එක එනවද කියලා බලන්න. ඔයගොල්ලන්ට මෙතනට සාමාන්‍ය ටෙස්ට් එකක් තිබුවත් හරි. ඒ කියන්නේ ටෙස්ට් එක පත්තු වෙනවා. මේ පැත්තට එද්දි දැන් මේකේ ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ පැත්තට කනෙක්ටිවිටි එක නැති වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙතන තර්මල් ෆියුස් එකේ අවුලක් තියෙනවා. හරි. එතකොට මම කරන්නේ ඒ වෙනුවට අලුත් තර්මල් ෆියුස් එකක් දාගන්න ඕන. ඔයගොල්ලෝ රුපියල් 80කට විතර තමයි මාකට් එකේ විකිනෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට රුපියල් 80කින් මේ රයිස් කුකර් එක ගොඩ දාගන්න පුළුවන්. හරි. මම දැනට තියෙන මේ තර්මල් ෆියුස් එක ගලව ගන්න. ඒකට ඔයගොල්ලෝ මේ මෙතන තියෙන ඇන දෙක ගලව ගන්න. සමහර විට මේක මල කඩ කාපු නිසා ඔයගොල්ලන්ට ගලව ගන්න අමාරුයි. හරි. මම මේක ගලවලා ඊළඟට ඔයගොල්ලන්ට වීඩියෝ එකේ ඉදිරි කොටස අරගෙන එන්නම්. හරි යාළුවනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ තර්මල් ෆියුස් එක. මේ කලින් තිබිච්ච එක ඔයගොල්ලන්ට පේනවා මෙන්න ෆියුස් එක. මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේකේ දෙපැත්තට මල්ටිය තියලා ඔයගොල්ලන්ට පේනවා කිසි බීප් එකක් සවුන්ඩ් එකක් එන්නේ නැහැ. හරි. මම අලුතෙන් එකක් ගෙනාවා. ඒකෙත් කොන් දෙකට මල්ටිය තියලා බලනවා. ඔයගොල්ලන්ට පේනවා ඒකේ බීප් එකක් එනවා. හරි. ඒ කියන්නේ ගොඩක් වෙලාට මේකේ තර්මල් ෆියුස් එක තමයි අවුල තියෙන්නේ. ඔයගොල්ලන්ට රුපියල් 80කින් ඒ කියන්නේ මේ රයිස් කුකර් එක ගොඩ දාගන්න පුළුවන්.
මම මේ ෆියුස් එක ගෙනියන්න උනේ නැහැ. ඒ වුණාට මම සාමාන්‍ය normal පොඩි රයිස් කුකර් එකකට thermal fuse එකක් දෙන්න කිව්වා. මේක තමයි මට දුන්නේ. මේක දාලා තියෙන්නේ 184 celsius 184 250V කියලා තියෙනවා. ඇම්පියර් 10 එකක්. මට කඩෙන් දීලා තියෙන්නේ ඇම්පියර් 15 185 celsius. හරි. ඔයගොල්ලන්ට දැන් තියෙන්නේ මේ අලුතෙන් ගෙන ආපු thermal fuse එක. මේ අග්‍ර දෙකට දාලා ඒ ඇන ටික තිබිච්ච විදියටම තද කරගන්න. ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ මේක ඇන එහෙම ගොඩක් වෙලාවට මේ මලකඩ කාලා තියෙන හින්දා පොඩ්ඩක් අමාරු ඒ ගලවන්න. පරිස්සමෙන් ගලවන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වයර් තියෙන විදිය අමතකයි නම් ගලවන්න කලින් ෆොටෝ එකක් ගහගන්න. හරි. ඇත්තටම වැඩේ තියෙන්නේ මේකේ ඔයගොල්ලන්ට රුපියල් 80ක් වියදම් කරලා මේ thermal fuse එක මාරු කරගන්න විතරයි තියෙන ඔයගොල්ලන්ගේ රයිස් කුකර් එක ඇත්තටම ගොඩ දාන්න පුළුවන්. හරි. මම එහෙනම් මේක ඇන දෙකෙන් මේක හයි කරගෙන ඔයගොල්ලන්ට වීඩියෝ එකේ ඊගාව කොටස ගෙනෙන්න. හරි අඩුවනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මම ගෙන ආපු thermal fuse එක මේ ඇන දෙක අතරට දාගත්තා කියන්නේ පරණ එක අයින් කරා. ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මේක අයින් කරලා ඒ විදිහට thermal fuse එක දාගන්න විතරයි. ඇත්තටම විනාඩි 5ක් කියන්නේ රුපියල් 80යි. ඒ වගේම ඔයගොල්ලන්ට විශේෂයෙන් කියන්න ඕනේ මේක 230ත් එක්ක යන හින්දා ගොඩක් ප්‍රවේශමෙන් කරන්න ඉවසීමෙන් කල්පනාවෙන් වෙලාව අරගෙන කරන්න. හරි. ඒ වගේම කියන්න ඕන ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා අපිට පොඩි support එකක් දෙන්න. හරි. මම දැනටත් ගහගන්නේ නැහැ මේක. මෙතන chassis එකට යනවා. ඒ වගේම ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ ඉන්සුලේටර් දාගන්න නැත්නම් මේවා ෂෝට් වුණොත් ඔයගොල්ලන්ට ගොඩක් හානි වෙන්න ඉඩ තියෙනවා. ඔයගොල්ලෝ මේක හැදුවට පස්සේ දසරක් විතර වයර් කනෙක්ෂන් එක චෙක් කරලා කරන්ට් එකට ගහන්න. හරි. දැනට මේක වැඩි ඉවරයි. හරි. එහෙනම් අපි මේකට පවර් එක දීලා බලමු. බලමු වයර් එක සෙට් කරන්න. ඔයගොල්ලන්ට පේනවද දැන්නේ? මේකේ හරි. ඒ කියන්නේ දැනට මේ රයිස් කුකර් එක වැඩ කරන ඔයගොල්ලෝ කැමති නම් කොහොමද අනිවාර්යෙන් ඔයගොල්ලෝ බලන්න මේකට බොඩි එකට කරන්ට් එනවද කියලා. කියන්නේ ටෙස්ටර් මේ ඔයගොල්ලන්ට මේ මල්ටිමීටර් ෆන්ක්ෂන් ගැන මම කලින් කියලා දීලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න මේකට බොඩි එකට කරන්ට් එනවද කියලා. නැත්තම් මොකද ඔයගොල්ලන්ට පොඩි අතපසු වීමක් වුණොත් තමයි මේක ඔයගොල්ලන්ට හානි වෙන්න පුළුවන්. හරි. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන් මල්ටි ඔන් කරපු එකේ ටෙස්ටර් මෝඩ් එකේ තියෙන ඔයගොල්ලන්ට පේනවා මෙතනට කරන්ට් එනවා. ඔයගොල්ලෝ කලින් සැරේ බැලුවම මෙතනට තිව්වට මෙතනට කරන්ට් එක ආවේ නැහැ. හරි. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ thermal fuse එක දැම්ම නම් මේ ලෙඩේ අනිවාර්යෙන්ම හරියනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ පරිපථයේ වෙනත් දෝෂ නැත්තම් මෙතනින් එහාට කරන්ට් එක එන්නේ නැත්තම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් රුපියල් 80ක් දීලා මේ thermal fuse එක අරගෙන දාන්න. අනිවාර්යෙන් වැඩේ ගොඩ. හරි. මම හිතන්නේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්න ඇති. හරි. තවත් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.